Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you a very interesting sentence pattern that can be used in your day-to-day life. අද දවසේ මම ඔබට උගන්වන්නේ එදිනෙදා ඔබට භාවිත කරන්න පුළුවන් ඉතාම අපූර්ව වාක්‍ය රටාවක්. pattern එක තමයි that's not a thing to. That's not a thing to අපි භාවිත කරන්නේ ඕක ඔය තරම් දෙයක් නොවේයි යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ සිංහලෙන්. ඕක ඔය තරම් අඬන්න දෙයක් නෙවෙයි. එහෙම නැත්නම් ඕක ඔච්චර අඬන්න දෙයක් නෙවෙයි. ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් ඈ. ඕක ඔච්චර hina වෙන්න දෙයක් ඈ. මෙවැනි අදහස් ඔබ කියනවා නේද සිංහලෙන්? මේ අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කිරීම සඳහා ඔබ මේ වාක්‍ය රටාව දැනගෙන සිටිය යුතුමයි. ඔබ මේ වාක්‍ය රටාව දන්නේ නැත්නම් ඔබට මෙවැනි අදහස් වේගයෙන් නිවැරදිව කියන්න නොහැකි. ඒ නිසා ඔබ මේ අපි උගන්වන වාක්‍ය රටා ඉතාම හොඳින් අවබෝධ කරගන්න. ඔබ අපේ channel එකට අලුතෙන් join වුණ කෙනෙක් නම් ඔබට පුළුවන් channel එකේ playlist එකට ගිහින් grammar lessons, patterns, dialogues වෙන වෙනම නරඹන්න. ඉතින් ඒවා නරඹලා ඔබට ඔබේ ඉංග්‍රීසි දැනුම ඉතාම හොඳින් වර්ධනය කරගන්න පුළුවන්. By watching those videos, definitely you can improve your knowledge of English. හොඳයි. අපි යමු පළවෙනි වාක්‍යයට. ඕක අඬන්න දෙයක් නෙවෙයි. ඕක අඬන්න දෙයක් නෙවෙයි. That's not a thing to. ඒක තමයි වාක්‍ය රටාව. ඒ ආකාරයට තමයි අපි ආරම්භ කරන්නේ. අඬනවට කියන්නේ cry. That's not a thing to cry. ඕක අඬන්න දෙයක් නෙවෙයි. ඕක ඔය තරම් අඬන්න දෙයක් නෙවෙයි. අපි එහෙමත් කියනවනේ. ඕක ඔච්චර අඬන්න දෙයක් නෙවෙයි. That's not a thing to cry so much. ඔච්චර යනුවෙන් ප්‍රකාශ කිරීම සඳහා අගට එකතු කරනවා so much. That's not a thing to cry so much. ඕක ඔච්චර අඬන්න දෙයක් නෙවෙයි. යාළුවෙක් මොනවා හරි දෙයකට අඬ ඉන්නකොට ඔබට කියන්න පුළුවන්. කාංචනා, that's not a thing to cry so much. කාංචනා ඕක අඬන්න දෙයක් නෙවෙයි. ඒ ආකාරයට ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. ගණන් ගන්නවට අපි කියනවා කෙය ගණන් ගන්නවා. ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. ඔබ දන්නවා දැන් වාක්‍ය ආරම්භ කරන විදිහ. That's not a thing to care so much. That's not a thing to care so much. ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. That's not a thing to care so much. ඕක ඔච්චර hina වෙන්න දෙයක් ඈ. යාළුවෝ ටිකක් ඔයාට hina වෙනවා. ඔච්චමට සරදමට වගේ ඔබට hina වෙනවා. එතකොට අපි කියනවනේ ඕක ඔච්චර hina වෙන්න දෙයක් ඈ. මෙතනදී hina වෙනවට ගන්නේ laugh කියන ක්‍රියාපදය. smile කියන්නේ hina වෙනවා. smile අපි භාවිත කරන්නේ සුහදශීලීව hina වෙනවා කියන්න. මෙතනදී අපි ගන්නේ laugh. That's not a thing to laugh so much. ඕක ඔය තරම් hina වෙන්න දෙයක් නෙවෙයි. ඕක ඔච්චර hina වෙන්න දෙයක් ඈ. That's not a thing to laugh so much. ඔච්චර කියන්න, ඔය තරම් කියන්න so much අපි වාක්‍ය අගට තබනවා. ඕක ඔච්චර බනින්න දෙයක් ඈ. අම්මා මොනවා හරි දෙයකට ඔයාට බයිනෝ. බැනගෙන යනවා මේ පොඩි දෙයකට. අපි ඒ වෙලාවට කියනවනේ ඕක ඔච්චර බනින්න දෙයක් ඈ. බනිනවට අපි කියන්නේ scold. scold බනිනවා. ඕක ඔච්චර බනින්න දෙයක් ඈ. දැන් ඔබ දන්නවා වාක්‍ය නිර්මාණය කරන විදිහ හරිම සරලයි. That's not a thing to scold so much. That's not a thing to scold so much. මේවා ඉදිනෙදා කතනයට කොච්චර ප්‍රයෝජනවත්ද කියලා බලන්න නේද? අපි මෙහෙම සිංහලෙන් කියනවා නේද?
ඉතින් මේවා ඉංග්‍රීසියෙන් මේ ආකාරයට නිවැරදිව කියන්න නම් ඔයා මේ පැටර්න් එක දැනගත යුතුමයි. දැනගෙන විතරක් මදි ප්‍රැක්ටිස් කරන්නත් ඕන. හොඳයි. තව උදාහරණයක් අපි ගනිමු. ඕකොච්චර අපහාස කරන්න දෙයක් ඈ. අපහාස කරනවට අපි කියන්නේ insult. insult අපහාස කරනවා. That's not a thing to insult so much. ඕකොච්චර අපහාස කරන්න දෙයක් නෙවෙයි. That's not a thing to insult so much. හොඳයි. මම හිතනවා ඔබට ඊටාම සරලව තේරුම් ගන්න ඇති කොහොමද that's not a thing to භාවිත කරලා ඕක ඔය තරම් දෙයක් නෙවෙයි යනුවෙන් අදහස් ප්‍රකාශ කරන්න කියන වගේ. හොඳයි. එහෙනම් අපි තවත් මෙවැනිම අපූර්ව වාක්‍ය රටාවකින් මුණ ගැසෙමු. ගිහින් එන්නම්. See you again. Bye.